ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සමෝසා හදාගන්න විදිහ. වෙජිටේරියන් අයට නම් කියාපු කෑම. මොකද මේකට මස් මාළු උඹල කඩ මුකුත්ම දාගන්නේ නැහනේ. මේ සමෝසා එක හදාගන්නේ අල වලින්. මේක අල සමෝසා. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. අපි හදලා බලමු නේද? මම මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. තල ඇට තේ හැඳි 1යි, සූදුරු තේ හැඳි 1කුයි, ලුණු කුඩු තේ හැඳි 1කුයි අරගෙන තියෙනවා. ගී මේස හැඳි 2ක් අරගෙන තියෙනවා. ඔයාලට මේ වෙනුවට පොල් තෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. වතුර කෝප්ප 3 කාලක් අරගෙන තියෙනවා. මුලින්ම මම පිටි මිශ්‍රණය හදාගන්න අවශ්‍ය දේවල් ළඟට කරගත්තා. දැන් භාජනයකට පාන් පිටි ටික දාගන්නවා. ඊළඟට ලුණු කුඩු ටික, සූදුරු ටිකක් දාගත්තා. තල ඇට ටිකත් ඔන්න දාගත්තා. දැන් ගී ටිකක් දාගන්නවා. දැන් මේ ටික අතින් හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට වතුර ටික ටික දාගෙන මේ විදිහට අනා ගන්න ඕන. ඔයාලා වතුර වැඩි කරගන්න එපා. වතුර ටික ටික දාගෙන රොටි හදාගන්නේ. අන්න ඒ වගේ හදාගන්න ඕන. දැන් මේක විනාඩි 20ක් විතර පිපෙන්න පැත්තකින් තියාගන්න ඕන. ඒ අතර අපි සමෝසා එකේ මැදට දාන පිරවුම හදාගමු. මම මෙතන තම්බල පොඩි කරගත්ත අල ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියක්, අවමිරිස් කරල් 4ක් කපලා අරගෙන තියෙනවා. ඒ වගේම ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් මේ සැඳි 2ක් අරගෙන තියෙනවා. කොත්තමල්ලි කොළ ග්‍රෑම් 15ක් අරගෙන තියෙනවා. ඔයාලට කොත්තමල්ලි කොළ නැත්තම් කරපිංච කොළ ටිකක් උනත් හීනියට කපලා දාගන්න පුළුවන්. මිරිස් කුඩු තේ හැඳි 1මාරකුයි, ලුණු කුඩු තේ හැඳි 1මාරකුයි, කහ කුඩු තේ හැඳි භාගකුයි, 3-5 කුඩු තේ හැඳි 1කුයි අරගෙන තියෙනවා. මේවා ඔයාලගේ රස අනුව ගන්න. ඒ වගේම දෙහි උෂ මේස හැඳි 1කුත් අරගෙන තියෙනවා. මම දැන් භාජනයක් ලිපේ තියලා මේකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දාගන්නවා. දැන් ලුණු ටිකක් දාගත්තා. චුට්ටක් කලවම් කරගෙන අමු මිරිස් ටිකක් දාගන්නවා. ඊළඟට අපි මේ ටික චුට්ටක් කලවම් කරගමු. දැන් මිරිස් කුඩු ටිකක් දාගත්තා. කහ කුඩු ටික 3-5 කුඩු ටිකක් දාගත්තා. ඔන්න දැන් මම ලුණු ටිකක් දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. මේ වෙලාවේ මට සැර මදි කියලා හිතුණු නිසා ගම්බිරිස් කුඩු තේ හැඳි එකකුත් දාගත්තා. දැන් මම අල ටිකත් එකතු කරගන්නවා. මේක හොඳින් කලවම් කරගන්න. ඊළඟට මම කොත්තමල්ලි කොළ ටිකකුත් දාගන්නවා. අන්තිමට දෙහි උෂ ටිකත් එකතු කරගෙන
කලවම් කරගන්නවා. දැන් මම මේක හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ මම විනාඩි 20ක් විතර වහලා පැත්තකින් තියාගත්තු පිටිඩෝ එක. මම මේකෙන් මේ විදිහට පොඩි බෝල හදා ගන්නවා. මේ වගේ මම ලෑල්ලකට පිටි ටිකක් හොඳට ගා ගන්නවා. ඊළඟට මේ වගේ හදාගත්ත පිටි බෝලයක් අරගෙන ඒකෙත් හොඳට පාන් පිටි ගා ගන්නවා. මේ විදිහට ඔයාලා තුනියට රොටියක් හදා ගන්න ඕන. මේකට නිතරම පාන් පිටි ගා ගන්න ඕන. වතුර ගතිය නම් වැරදිලාවත් අත් දෙකේ තියාගන්න එපා. අතේ වතුර තිබුණොත් රොටිය ඇලෙන්න බලනවා. ඒ නිසා සමෝස එක හදලා ඉවර වෙනකම්ම අත් දෙකේ පාන් පිටි ගෑවිලා තියෙන්න ඕන. මේක අත හොද කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. එහෙම වුණොත් රොටිය අතේ ඇලෙනවා. දැන් මේ විදිහට රොටිය මැදින් දෙකට කපා ගන්න. කපාගත්තු ධාරෙ දිගේ මෙන්න මේ විදිහට වතුර ගා ගන්න. ඊළඟට පිරවුමින් ටිකක් හැන්දට අරගෙන මෙන්න මේ විදිහට තියා ගන්නවා. දැන් එක පැත්තකින් අරගෙන අනිත් පැත්තට මේ විදිහට නමා ගන්න. අපි කපාගත්තු ධාරෙ දිගේ හොඳට ඇඟිල්ලෙන් තද කරගන්න. මේ බලන්න ගොට්ටක් වගේ ඇවිල්ලා තියෙනව නේද? ඔයාලට මැද පිරවුම මදි නම් මේ වෙලාවේ තව ටිකක් දාගන්න. ආයෙසරයක් වතුර මේ විදිහට ඇඟිල්ලට අරගෙන වටේටම ගා ගන්න ඕන. මේ බලන්න මේක අලව ගන්න විදිහ. අපි මුලින්ම නවාගත්ත ධාරෙ දිගේ තියෙන පැත්ත ඊට ඉස්සරහෙන් තියෙන පැත්තට අලව ගන්න. මෙන්න මේ වගේ. ඔයාලට දැන් මම තව එකක් හදලා පෙන්නන්නම්.
ඔක්කොම ටික ඔයාලා මේ වගේ හදාගන්න. මම දැන් වාචනයක් අරගෙන ඒකට තෙල් ටිකක් දාගන්නවා. අපි දැන් මේක ගැඹුරු තෙලේ බැද ගන්න ඕන. තෙල් ටික රත් වෙනකොට මම සමෝසා එකක් දාගත්තා. දැන් ඔයාලා දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් බෙද ගන්න. දැන් මම මේක තෙලෙන් අයින් කරගන්නවා. මම ඔයාලට තව එකක් බදින විදිහ පෙන්නන්නම්. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික බෙද ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත සමෝසා ටික. මම කලින් කිව්වා වගේ මේක වෙජිටේරියන් අයට නම් කිසිම බයක් නැතුව කන්න පුළුවන්. මොකද සමහරු මස් මාළු කන්න කැමති නෑනේ. ඉතින් ඔයාලත් හදලා රස කොහොමද කියලා මට කියන්නකෝ. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.